බලපංකො බං කෑල්ලක් ගන්න නෑනේ බං සෙට් කරගන්න. බොට විතරද බං මේ බලපන් තනිකඩ ඉඳලා මගේ අල්ලරේ එකත් මැකිලා. මගෙත් මැකිලානේ බං. ඒ එච්චර අපි අත් වෙලාද බං? දැන් ඇති බං තනිකඩ හිටියා. මං හවස් වෙද්දි මෙන්න මේ පාර ගෙනියනවා කෙල්ලෙක්. නැත්තම් මට ඉංජු කියපන්. වේලිලා වේලිලා කොහෙන්ද බං හවස් වෙද්දි උඹ කෙල්ලෙක් අරන් යන්නේ මෙතනින්? ඒවා ටෙක්නොලොජිය පුතා. මං ගිහින් එන්නම්. හවසට කෑල්ලත් එක්ක එන්න මචං. බලන් ඉතින් කවුද අද ගන්නවද මම බලන්න. කෝ යකෝ මේ මිනිහා? වෙලෙන් පැනලා යනවා කිව්වා නේද? වෙලෙන් නෙවෙයි ආවේ මං පාරෙන් පැනලා. හිතා ගන්න බෑනේ අපි දෙන්න දවසින් හම්බුණා කිව්වහම. සයිට් එකක් හින්දා නෙවෙයි සේරම දේවල්. දැන් ඉතින් මොකටද වේලෙන්නේ? අපි යන්න අර පැත්තට. යම් පැටියෝ. යා. මූ කෙහෙල් ගහකටද කොටන්න ගියේ? මේ අතන ඉන්න පුත්තලම් බූරුවෙන් අපි ඌට හායි කියාගෙන යන් හරියද ඩාලින්? මූ මෙතනින් කෙල්ලෙක් එක්ක යනකො තාමත් නෑනේ. මෙතනින් යනකො මෙතනින්. ආ පැටියෝ. කොහොමද? කිරිවැස්සිට තැමිලි දුන්න කිව්වලු. මෙන්න මේ මං කිව්වනේ හවසට මෙතනින් කෙල්ලෙක් එක්ක යනවා කියලා. කොහොමද සෙට් කරගත්ත කෙල්ල? නයිස් නේද? අඩෝ උඹ කොහෙන්ද බං මේ තප්පරේට කෙල්ලෙක් සෙට් කරගත්තේ බං? අයිෂෝ ඔයා ඒකවත් දන්නේ නැද්ද? මේ රංකඳ මං හොයාගත්ත චැට් මීට් කියලා සයිට් එකක් තියෙනවා. ඒකේ තනිකඩ කෙල්ල කොල්ල ඇති වෙන්න ඉන්නවා. ඔයාට කැමති සහකාරයෙක් සහකරුවෙක් ලස්සනට හොයාගන්න පුළුවන්. මෙන්න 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 මෙහෙම කරනකොට..